හෙලෝ යාළුවනේ welcome back කියලා කියනවා චැනල් එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක්. ඔන්න අද වීඩියෝ එක ගැන තියෙනවා සුපිරිම ටූල් එකක්. මේ ටූල් එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් ඔය PC එකේ තියෙන ස්ටෝරේජ් ප්‍රශ්න විසඳගන්න පුළුවන්. කියන්නේ කොච්චර ස්ටෝරේජ් එක මොනවද ගිහින් තියෙන්නේ වැඩ නැති ඇප්ස් මොනවද පාවිච්චි කරනවා හොයාගන්න පුළුවන්. ඊට පස්සේ PC එක ඔප්ටිමයිස් කරගන්න පුළුවන්. ඊට පස්සේ RAM එක ක්ලියර් කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් මේ සොෆ්ට්වෙයාර් එකෙන් කරන්න පුළුවන්. අපි වැඩි කතා නැතුව වීඩියෝ එක බලමු මේ කොහොමද කරගන්නේ කියලා. යාළුවනේ ඔයගොල්ලන් මුලින්ම කරන්න තියෙන්නේ යන්න අපේ Microsoft Store එකට. Store එකට ගියාම මෙතෙන් ඉතින් ලෝඩ් වෙන සර්ච් එක Microsoft PC Manager කියලා සර්ච් කරගන්න. දැන් මම සර්ච් කරලා තියෙනවා මේ ක්ලික් කරගන්න. ඊට පස්සේ පුළුවන් ඔයගොල්ලන්ට ඉන්ස්ටෝල් කරගන්න. මම දැන් මේක ඉන්ස්ටෝල් කරගන්නවා. යාළුවනේ ඔන්න මේ සොෆ්ට්වෙයාර් එක මම විදියට ඉන්ස්ටෝල් කරලා තියෙනවා. මේක ඕපන් කරලා බලමු සොෆ්ට්වෙයාර් එක ඇතුළේ කොහොමද තියෙන්නේ කියලා. ඉතින් ඔන්න මෙන්න ඔය විදියට සොෆ්ට්වෙයාර් එක ඕපන් වෙනවා. මෙතනින් ඔයගොල්ලෝ get started දෙන්න. ඊට පස්සේ අපේ පළවෙනි හෝම් ඉන්ටර්ෆේස් එකේ තියෙනවා නිකන් PC එකෙන් නිකන් සමරයිස් කරලා නිකන් පොඩි ටැබ් එකක් තියෙනවා. ඒකෙන් අපිට ඔක්කොම දේවල් ටික එකපාරටම නිකන් බලා ගන්න පුළුවන්. අපි එකින් ටැබ් එක බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. එතන උඩම තියෙනවා අපේ PC frame එක බටන් එකේ බූට් කරගන්න පුළුවන්. මම දැන් ඒක ක්ලික් කරලා බලමු මොකද වෙන්නේ කියලා. RAM එකේ මෙමරි යූසේජ් එකත් අඩු වුණා. අපි ඊට පස්සේ බලමු PC එකේ හෙල්ත් එක චෙක් කරලා කොහොමද කියලා. මම දැන් ක්ලික් කරගත්තා. ඊට පස්සේ අපි මේක ඔක්කොම ස්කෑන් කරනවා PC එකේ තියෙන දේවල්. නෙට්වර්ක් එක ස්කෑන් කරනවා. දේවල් ස්කෑන් කරනවා PC එකේ. බලමු මොකද වෙන්නේ කියලා. ඔන්න ඉතින් යාළුවනේ ස්කෑන් කරාට පස්සේ අපේ PC එකේ තියෙන අවුල් ටික ඔන්න දාලා තියෙනවා. අපිට පුළුවන් මේ ටික ඔන්න ඔප්ටිමයිස් කරගන්න පුළුවන් නැත්නම් ඉතින් නිකන් තියන්න පුළුවන්. මම දැන් බලනවා දැන් මොනවද තියෙන්නේ කියලා. ඔය ස්ටෝරේජ් එකේ අපේ පොඩි කේස් වගේක් තියෙනවා. මේ කෑෂ් ෆයිල් වගේක් තියෙනවා නම් ඒ ටික අයින් කරගන්න පුළුවන්. ඔව් සිස්ටම් එකේ ඔය කෑෂ් ෆයිල් ටිකක් තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් මේ Windows එකේ රෙකමන්ඩ් කරන සෙටින් එකක් තියෙනවා. අපිට ඒකත් ඇප්ලයි කරගන්න පුළුවන්. මං දැන් ඒක මොකක්ද කරන්නේ මං හදාගත්ත සෙටින් එක එහෙම තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා අපේ PC එක ප්‍රොටෙක්ට් කරගන්න ඔය පාවිච්චි කරන්න පුළුවන් ඒවා ටිකක් තියෙනවා. ඒ ටික ටික් කරලා දෙන්න පුළුවන්. මං දැන් ඒක මොකක් කරන්නේ නැතුව මෙතන කෙලින්ම ඔප්ටිමයිස් now කියලා දෙනවා. ඊට පස්සේ මේක ඔප්ටිමයිස් දැන් මෙතන ඔයගොල්ලන්ට ඕන නම් ක්ලික් කරගෙන ඔයගොල්ලෝ දාගන්න. මං දැන් මේක දාන්න නැතුව මේ දෙක ක්ලික් කරලා ඔප්ටිමයිස් වෙනවා. ඊට පස්සේ ඔයාලන්ට පේනවා මේකේ ඔප්ටිමයිස් වෙනවා. ඊට අපි හෝම් ටැබ් එකට යනවා. මේක මං ක්ලෝස් කරගන්න. ඊට පස්සේ අපිට මෙතන තියෙන ප්‍රොසෙස් කියන්නේ මැෂින් එකේ කොච්චර මොනවද මේ අවස්ථාවේ රන් වෙන ඇප්ලිකේෂන් කියලා මෙතනින් බලා ගන්න පුළුවන්. මගේ දැන් මේ සොෆ්ට්වෙයාර් එක රන් වෙනවා. ඔන්න ඔයගොල්ලන්ට පුළුවන් මේ මම මේක ක්ලෝස් කරලා දාන්න. මං මොකද්ද මෙතනින් කරන්නේ? ඇප් ක්ලෝස් වුණා පොඩ්ඩි. ඒක හොයාගන්නත් නෑ. ඇප් එක ඇති. ඇප් එක තියෙනවා. ඊට පස්සේ මෙතන අපේ මැෂින් එකේ ස්ටෝරේජ් එක ඩීප් ක්ලීන් අප් එකක් කරන එක. අපි ඔන්න ටිකක් ක්ලික් කරලා බලමු. ඊට පස්සේ අපේ තියෙන ස්ටෝරේජ් එකේ තියෙන ඔක්කොම දේවල් ටික එයා ස්කෑන් කරලා බලනවා මොනවද තියෙන්නේ කියලා. ඊට පස්සේ අපිට සමරයිස් කරලා දෙනවා. ඔන්න ඔප්ටිමයිස් කරගන්න පුළුවන් කියලා අයින් කරලා දාන්න පුළුවන්. ඔන්න පේනවා වගේ මගේ ඒ දේවල් ටිකක් තියෙනවා. මං මේක මොකවත් කරන්නේ නෑ, බැක් කරගන්නවා. ඊට පස්සේ මෙතන මැෂින් එක ඔන් වෙනකොටම ස්ටාර්ට් අප් එකේ තියෙන දේවල් ඕනනම් ඔන් ඔෆ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ Windows එකේ මම ඕපන් වෙන්නේ. මම ඒ අවශ්‍ය විදිහට ඒක හදාගෙන තියෙනවා. මං දැන් මොකවත් කරගන්නේ නෑ ඒක. ඊට පස්සේ අපි මෙතන ප්‍රොටෙක්ෂන් වලට ගියාට පස්සේ PC එක ප්‍රොටෙක්ට් කරගන්න තියෙන එක එක ස්ටෙප් ටිකක් තියෙනවා. ඔයාලන්ට ඕන ඒ ටික try කරලා බලන්න පුළුවන්. මෙතන අපි නෙට්වර්ක් එක චෙක් කරගන්න තියෙන ඔප්ෂන් දීලා තියෙනවා. මං ඕන දැන් දැන් වෛරස් එක පොඩ්ඩක් ස්කෑන් කරලා බලන්න. මේක ඔන් වෙනවා මෙතන ස්කෑන් වෙන්නේ අපේ PC එකේම තියෙන වෛරස් කාඩ් එකේ. දැන් මම දැන් කැන්සල් කරගන්නවා. මම මේක try කරලා බලන්න පුළුවන් මේ ටිකත්. මේ ස්ටෝරේජ් එකට ගියාට පස්සේ අපේ ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එකේ තියෙන දේවල් ලාජ් ෆයිල් එහෙම මේකෙන් බලන්න පුළුවන්, ඩුප්ලිකේට් වෙලා තියෙන ෆයිල්ස් බලන්න පුළුවන්.. ඒක ගොඩක් ෆීචර්ස් මේ සොෆ්ට්වෙයාර් එකේ තියෙනවා. ඊට පස්සේ ඇප්ස් වලට ගියාට පස්සේ අර අපි කලින් තිබ්බේ ගේම් අප්ලෝඩ් කරන්න නැති ඇප්ස් අපේ මේ මැෂින් එකේ රන් ඕනේ ප්‍රොසෙස් වෙන සොෆ්ට්වෙයාර් වලට නවත්තන්න පුළුවන්. ඊට පස්සේ අපි ටූල් බොක්ස් එක ටැබ් එකට යනවා. ඒකෙත් ගොඩක් දේවල් තියෙනවා. ස්ක්‍රීන්ෂොට් දාන්න. ඉතින් ඒක ගොඩක් දේවල් තියෙනවා ඔප්ෂන් ඔයගොල්ලෝ try කරලා බලන්න. ඉතින් අපිට රිස්ටෝර් කරගන්න පුළුවන් අපි හදාගත්ත සෙටින් මං හිතන්නේ. ඊට පස්සේ මෙතන තව ටැබ් එකක් තියෙනවා. ඒක නම් මොකක්ද කියලා මමත් ඔයගොල්ලෝ try කරලා තියලා බලන්න. මෙතනින් පුළුවන් අපිට ඔටෝම මේ අපි මැෂින් එක බූස්ට් කරන්න දාලා තියන්න මේ ඔප්ෂන් එකෙන් තියෙනවා. ඔයගොල්ලෝ වෙනම try කරලා බලන්න. ඉතින් යාළුවනේ අපි අද ගෙන ආව වීඩියෝ එක මෙතනින් ඉවරයි. අපි ඉස්සරහට තවත් මේ වගේ අලුත් වීඩියෝ ගේනවා. ඉතින් ඔයගොල්ලෝ අපි සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා තියාගන්න. අපි එහෙනම් තවත් අලුත් වීඩියෝ එකක් හම්බෙමු. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්න.